හායි යාළුවනේ. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ශ්‍රී TV ටෙට් සූන් එකට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ සිංහලෙන් කතා කරන විට සිංහලෙන්ම ඔටෝමැටිකලි ටයිප් වෙන සුපිරිම ඇප් එකක් ගැන. විදුර කතාවට නැතුව අපි මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගමු. අපි අද කතා කරන්න යන ඇප් එක තමයි යාළුවනේ Google Gboard කියන ඇප් එක. කෙලින්ම මෙන්න මේ විදිහට Play Store එකට ගිහිල්ලා ඔයාලා Play Store එකේ search bar එකේ Gboard කියලා ටයිප් කරන්න. එතකොට ඔයාලට කෙලින්ම එනවා Gboard එක. එතනට ගිහලා install එක දෙන්න ඔයාලා කෙලින්ම සාමාන්‍ය ඇප් එකක් install කරගන්න විදිහටම මේ ඇප් එක යාළුවනේ ගොඩක් කට්ටිය use කරනවා ඇති. සමහරක් කට්ටිය මේ ඇප් එක ගැන දන්නේ නැහැ තාමත්. අන්න ඒකින් තමයි මම මේ ඇප් එක ගැන ඔයාලට කතා කරන්න හිතුවේ. ඔය යාළුවනේ අපේ ඇප් එක දැන් download වෙලා ඉවරයි. දැන් අපි මේ ඇප් එක install කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ open button එක click කරන්න. අපි ඇප් එක මේ විදිහට open කරගත්තට පස්සේ Gboard එක කෙලින්ම අපිට ඉස්සෙල්ලාම enable කරගන්න වෙනවා. අපි කලින් තිබ්බ Gboard keyboard එක වෙනුවට මේ Gboard app එකට enable කරගන්න මේ ආකාරයට. ඊට input method ගිහිල්ලා ඒ විදිහටම Gboard කියන එක select කරන්න. set permission click කරලා allow කරන්න. ඊට පස්සේ අපි දැන් ඇප් එක සාර්ථකව ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. පස්සේ අපි මේ ඇප් එකට සිංහල ඇඩ් කරගන්න කොහොමද කියලා බලමු. setting වලට කියලා language click කරන්න. ඒ යටම තියෙනවා keyboard edit keyboard කියන එක. ඒක click කරන්න. ඒක උඩ search bar එකක් තියෙනවා ඔයාලට පේනවා. එතන ඔයාලා search කරන්න සිංහල කියලා. ඊට පස්සේ කෙලින්ම සිංහල language එක එනවා. ඊට පස්සේ ඔයා ඒක okay කරලා යටින් done කරන්න. දැන් අපි සිංහල ඇඩ් කරගෙන ඉවරයි අපේ Gboard එකට. දැන් අපි බලමු මේක මං කිව්ව විදිහට අපේ voice එකට වැඩ කරනවද කියලා. මුලින්ම අපි ඔයාලගේ message app එකක් වගේ keyboard එක open වෙන app එකක් open කරගන්න. මම මේක වගේ message app එක open කරගන්නවා. මේ වගේ new message එකක් ගිහිල්ලා මම message එකක් type කරන්න පටන් ගන්නවා. නමුත් ඔයාලට පේනවා යාළුවනේ මෙතන තාම Gboard එක සිංහලට convert වෙලා නැහැ. ඔයාලට වැටම තියෙන space bar එක පේනවා ඇති English කියන button එක space bar එක පේනවා ඇති එතන. අන්න ඒක පොඩ්ඩක් hold කරන් ඉන්න. අන්න එතකොට මෙන්න මේ වගේ මෙනු එකක් එනවා ඔයාලට. එතනදී යට තියෙන සිංහල කියන එක ක්ලික් කරලා ඕකේ කරන්න. එතකොට ඔයාලා keyboard එක සිංහලට convert වෙනවා. ඔයාලට පේනවා යාළුවනේ දැන් අපි ඒක සිංහලට convert වුණා. ඊට පස්සේ ඔයාලට වම් කෙළවරේ උඩම තියෙනවා දකුණු කෙළවරේ උඩම තියෙනවා ඔයාලට mic button එකක්. අන්න ඒක ක්ලික් කරන්න. පළවෙනි වතාවේ ක්ලික් කරනකොට අපිට allow Gboard to recording audio කියලා එකක් එනවා. එතනදී allow දෙන්න ඒකට. ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ශ්‍රී TV ටෙට් සූන් එකට. ඔව් යාළුවනේ ඒක වැඩ කරා මං කියෝ විදිහටම ටයිප් වුණා. මං ස්පීඩ් කතා කරත් ඒක ගැටලුවක් වුණේ. අපි දැන් බලමු යාළුවනේ මේක තවදුරටත් අපි ස්පීඩ් කතා කරනකොට මේක ටයිප් වෙනවද කියලා හොඳටම. හරි යාළුවනේ අපි දැන් මේ බලමු Gboard එකට Gboard එකේ theme එකට අපේ ෆොටෝ එකක් දාගන්න කොහොමද කියලා. ඔයාලට පේනවා යාළුවනේ උඩම තියෙනවා my theme කියන එක. my theme එක ක්ලික් කළා ඔය gallery තියෙන කැමති ෆොටෝ එකක්
අරගෙන දාගන්න පුළුවන්. මම මේ අවස්ථාවේ මගේ channel එක logo එක මේ විදිහට දාගන්නවා. ඒක අපි brightness level එක අඩු වැඩි කරන්නත් පුළුවන්. ඔයාලට පේනවානේ අපිට දෙන features අතින් මේ app එක ගොඩක් හොඳයි. ඒ වගේම තමයි යාළුවනේ මේක සිංහල ඉංග්‍රීසි විතරක් නෙමෙයි ලෝකේ තියෙන දැනට තියෙන භාෂා 500කට අධික ප්‍රමාණයක් මේකට ඉන්පුට් කරලා තිනවා. අපිට ඒ කැමති ලැන්ග්වේජස් එකක් ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ විදිහට ලැන්ග්වේජස් ගොඩක් තියෙනවා. මම ඒක අර කිව්වේ අපි සිංහල ඉස්සෙල්ලාම ඇඩ් කරගන්න ඕන. පහළට ගිහලා තෝරනකොට වඩා අපිට ලේසි. උඩ සර්ච් බාර් එකට ගිහලා සිංහල කියන එක ටයිප් කරලා කෙලින්ම තෝරගන්න. මං හිතනවා යාළුවනේ ඔයාලට මං අද ගෙන ආපු වීඩියෝ එක ගොඩක් වටිනවා ඇති කියලා. මටත් මේ වගේම සුපුරුදු වීඩියෝ එකකින් හමු වෙමු යාළුවනේ. ඔයාලට සුබ දවසක්.